අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා SL Tech Pro YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔය පරණ Android phone එකකින් ගෙදරදී පොඩි PC එකක් හදාගන්න කියලා. හරි අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා ඊට අපිට තියෙන notification bell icon එක click කරලා තියාගන්න කියලා. හරි අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා ඔයාගේ phone එකේ Google Chrome browser එක open කරගෙන මෙන්න මේ විදිහට search කරගන්න ඕන. Windows 7 APK download කියලා search කරගන්න ඕන. ඊට පස්සේ මේ මුලින්ම මතුවෙන මේ වෙබ්සයිට් එකට යන්න ඕන. හරි. මෙන්න මෙතනින් download APK කියලා තියෙන්නේ. මෙන්න මෙතන උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන APK කියන එක උඩ ක්ලික් කරලා මේක download කරගන්න තියෙන්නේ. මම දැනටම download කරගෙන තියෙන නිසා මම download කරන්නේ නැහැ. ඔයාලා මෙතනින් download button එක දීලා download කරගන්න පුළුවන්. හරි. ඔයාලා මෙන්න මේ විදිහට download කරගත්ත app එක මෙන්න මේ වගේ install කරගන්න ඕන. හරි දැන් අපි download කරගත්ත app එක phone එකට install වෙලා ඉවරයි. දැන් අපි මේක open කරගෙන බලමු මොකද කරන්න ඕන කියලා. මෙන්න මේ වගේ තමයි මේ application එක ඕන්න එන්නේ. මේකෙන් ඔයාලට තනිකරම Windows 7 computer එක පිළින් එක ගන්න පුළුවන්. විදියට නිර්මාණය කරපු app එකක් තමයි මේක. හරි. ඊට පස්සේ මෙන්න මේ setting කියලා තියෙන තැනට ගිහිල්ලා ටච් කරන්න ඕන. ඊට මෙන්න මෙතනින් horizontal කියලා දීලා confirm කරන්න. හරි. දැන් ඔයාලට පේනවා ඇති මේක Windows 7 computer එකක විදියට සකස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් ටික බලා ගන්න පුළුවන්. මේකේ my computer වලට ගියාට පස්සේ මේකේ තියෙන list මේ PC එක විදියටම පෙන්නනවා. ඔයාලට මේකෙන් ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න පුළුවන්. PC එකේ පාවිච්චි කරන විදියටම මෙන්න මෙතන තියෙන ඉන්ටර්නෙට් icon එක උඩ ක්ලික් කරලා expert එකකින් අපිට Google යන්න පුළුවන්. හරි මෙන්න මේ වගේ ඔයාලට Google යන්න පුළුවන් මෙන්න මේ ඉන්ටර්නෙට් කියන එක හරහා. අපි කට් කරලා දාමු. තව ඔයාලට මේක රිසයිකල් බිල් එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍ය පරිගණකයේ තියෙන ෆීචර්ස් ගොඩක්ම මේ ඇප්ලිකේෂන් එක හරහා අපිට ලබා දීලා තියෙනවා. ඔයාලට මේකට කීබෝඩ් එක mouse එක use කරන්න පුළුවන්. ඒකට ඔයාලට මෙන්න මේ display එකේ දැන් පෙන්න විදිහට USB hub එකක් පාවිච්චි කරලා ඔයාලට මේකට කීබෝඩ් එක mouse එක high කරගන්න පුළුවන්, connect කරගන්න පුළුවන්. හරි අද වීඩියෝ එක මෙච්චරයි. ආයෙත් මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට පස්සේ තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට වීඩියෝ upload කර ගමන්ම ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. හරි එහෙනම් ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.